මම අද හදන්නේ ගෝව සහ බිත්තර වලින් රසවත් උදේ කෑමක්. ඉතින් ඔයාලත් වීඩියෝ එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. හැමදාමත් වගේ online with Thushi YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. මම අද අරගෙන ආවේ රස breakfast එකක්. මම ඒක හදාගන්නේ ගෝව වලින්. අපි එහෙනම් බලමු තව මොනවාද ඕන වෙන්නේ කියලා. ඔයාලා මගේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම අපි දාන අලුත්ම වීඩියෝස් ඉක්මනින් ඔයාලකට ගෙන්න ගන්න bell icon එක click කරලා තියාගන්න. ගෝව ග්‍රෑම් 150ක් කපාගෙන අරගෙන තියෙනවා. බිත්තර 4යි. තරමක රතු ලුණු ගෙඩියක් කපාගෙන අරගෙන තියෙනවා. අවමිරිස් කරලක් පොඩියට කපාගෙන අරගෙන තියෙනවා. තව එක බිත්තරයක් අපිට ඕන වෙනවා. කොත්තමල්ලි කොළ, කඩල පිටි මේස හැඳි 2යි, පාන් පිටි මේස හැඳි 3යි, හැම් ටිකක් මම පොඩියට කපාගෙන අරගෙන තියෙනවා. ඒ වගේම කෑලි මිරිස්, ගම්බෙරිස් ලුණු අපිට ඕන වෙනවා. අපි එනම් බලමු කොහොමද මේ බ්‍රෙක්ෆාස්ට් එක හදාගන්නේ කියලා. මුලින්ම මේ ගෝවා ටික මම එකතු කරගන්නවා මේ බෝල් එකට. මේ ලුණු ටිකත් එකතු කරගන්නවා. අමිරිස් ටිකත් එකතු කරගන්නවා. අපි කෑලි මිරිස් ටිකත් එකතු කරගන්නවා. ඔයාලට ඔයාගේ රසය අනුව එකතු කරගන්න පුළුවන්. ගම්බෙරිස් ටිකත් එකතු කරගන්නවා. ලුණු ටිකත් එකතු කරගන්නවා. ඔයාගේ රසය අනුව එකතු කරගන්න පුළුවන්. මේක හොඳින් මික්ස් කරගන්න ඕනේ. මේ කඩල පිටි ටිකත් එකතු කරගන්නවා. පාන් පිටි ටිකත් එකතු කරගන්නවා. මම මේ බිත්තර 4ත් එකතු කරගන්නවා. මම මුලින්ම ෆෑන් එකක් ලිපේ තියාගෙන තෙල් ටිකක් දා ගන්නවා මේ විදිහට. ඊළඟට කලින් හදාගත්ත ගෝව බිත්තර මිශ්‍රණය මම ෆෑන් එකට මේ විදිහට දා ගන්නවා. දාගත්තට පස්සේ ටිකක් තුනී කරගන්න ඕනේ මේ විදිහට. පියනකින් වහගෙන ගෝවා ටික තඹ ගන්නවා. දැන් නම් ගෝවා ටික සමාන ප්‍රමාණයට තැඹිලා තියෙන්නේ. මම කලින් අරන් තියාගත්ත බිත්තරේ මේ විදිහට එකතු කරගන්නවා. ඒ වගේම පොඩියට කපාගත්ත හැම් ටිකත් මම මේ විදිහට එකතු කරගන්නවා. තව කොත්තමල්ලි කොළ ටිකත් මම මේ විදිහට උඩින් දා ගන්නවා. මම ආයෙත් පියනින් වහගෙන මේක තවත් ටිකක් තඹ ගන්නවා.
මම දැන් මේක අනිත් පැත්ත හරවගෙන ටික වෙලාවක් බෙද ගන්නවා. දැන් මේ පැත්ත බෙදගෙන ඉවරයි. මම ආයෙත් අනිත් පැත්ත හරව ගන්නවා. දැන් නම් මේක හොඳට බෙදිලා තියෙන්නේ. මම මේක ලිපෙන් දැන් අයින් කර ගන්නවා. මම මේක හදාගෙන ඉවරයි. මම මේක මේ විදිහට කපා ගන්නවා. බ්‍රෙක්ෆාස්ට් එක හදාගෙන ඉවරයි. අපිට මේ බ්‍රෙක්ෆාස්ට් එක සෑන්ඩ්විච් එකක් විදිහටත් හදා ගන්න පුළුවන්. ඉතින් ඔයත් ගෙදරදී මේ විදිහට හදලා බලලා ඔයාගේ අදහස් මට කමෙන්ට් කරන්න. මේ වගේම රසවත් වීඩියෝ එකකින් අපි නැවතත් හමු වෙමු. ඔබට සුබ දවසක්. ගිහින් එන්න. බයි.